හායි ළමයි, පළවෙනි වතාවට ඔන්න මමත් ගියා කොළඹ ලේක් හවුස් රෝඩ් එකේ චුට්ටක් ඉස්සරහට යනකොට සම්පත් බැංක් එක ඉස්සරහා තියෙන 20.25 SLECC ෂූ ෆෙයා එකට. ඉතින් මුලින්ම මේකෙන් එන්ට්‍රන්ස් වෙනකොට ටිකට් එකක් දෙනවා. ඒකෙන් අතට අපිට දෙන පොඩි කොටස ඒක ෆිල් කරලා එතන තියෙන බොක්ස් එකකට දැම්මහම දිනුම් මැදීමේ තරඟයකුත් තියෙනවා. ඒකත් ෆිල් කරලා අපි දෙන්නා මෙන්න මෙහෙම ඇතුළට යනකොට මාරම ලස්සන මේ ෂූ ෆෙයා කලෙක්ෂන් එකක් තියෙනවා ළමයි. ඒ කියන්නේ සපත්තු විතරක් නෙමෙයි. බෑග්, වොලට්, වොච්, එතකොට මේ සපත්තු හැම දේම වගේ තියෙනවා. මාරම ගණන් අඩුයි. ඔය ඉතින් මමත් තෝරනවා. <laughs> මට නම් හිතාගන්න බෑ මම මොකද්ද ගන්නෙ කියලා. ඒ තරමටම මේවා මාරම ලස්සනයි, මාරම කියුට්. ඒ වගේම ක්වොලිටි එක ගැන කිව්වොත් ඇත්තටම ගොඩාක් වටිනවා, ගොඩාක් හොඳයි. රුපියල් 350 ඉඳන්ම තියෙනවා. මමත් පළවෙනි වතාවට ගියේ. ඔයාලත් තාම ගිහින් නැති කෙනෙක් නම් යන්න. උදේ 10ට තමයි මේක ඕපන් කරන්නේ. මේ මාසේ, ඒ කියන්නේ ඔක්තෝබර් මාසේ 11 ඉඳන් ඔක්තෝබර් 31 වෙනිදා වෙනකම්ම මේ ෂූ ෆෙයා එක තියෙනවා. ඇත්තටම මාරම ලස්සනයි. අපි දෙන්නත් මමත් ඉතින් දාලා දාලා බැලුවා. මට ගැලපෙන දෙක තුනක් මම ගත්තා. ඉතින් ඇත්තටම මාරම ලස්සන කලෙක්ෂන් එකක්, මාර ක්‍රවුඩ් එකක් හිටියා ළමයි. ඔයගොල්ලොත් ගියේ නැත්තම් තාම ගියේ නැත්තම් ගිහින් බලන්න 31 වෙනිදා වෙනකන් යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා බ්‍රයිඩල් කෙනෙක් නම් ඔයාට බ්‍රයිඩල් ෂූ, එතකොට වෙඩින් එකට ගෙනියන බෑග්ස්, ඒ වගේම ගොඩාක් මාර ප්‍රයිස් එක අඩුවට වෙඩින් බෑග්ස් එහෙම තිබුණා ළමයි. අර වෙඩින් වලට ගෙනියන ඒවා 1150 ඉඳන්ම තිබුණා. ඉතින් මාරම ලස්සනයි, ගිහින් බලන්න. අපි ඉතින් ඔන්න ඔහොම තමයි ගිහිල්ලා ආවේ.